subwoofer එක තියෙන මොඩල් එක මේකේ ප්‍රශ්න මේක ඇතුළේ මෙයා දාලා තිනවා ඉතින් normal pack එකක් හරිද මේ දෙන්නේ ඒකේ තීච්ච power supply එක මේකේ cap එක ඔයාලට පේනවා මේ blast වෙලා තියෙන cap එක මම cap එකක් එකට හොයාගත්තා මේකේ cap එක value එක වෙන්නේ ඉතින් 68 UF 400 voltage 68 UF 400 අප මේක දාලා මේස පස් සප්ලයි එක දාලා මේකට කනෙක්ට් කරලා සාමාන්‍ය අරකේ ඇම්පියර් රවුලක් තියෙනවද නමුත් දාලි වෙලා ටික දවසක් වැඩ කරේ නැහැ කියලා තමයි කිව්වේ IC ट्रांजिस्टर වගේ නෙමෙයි මේ සාමාන්‍ය ट्रांजिस्टर වගේ නෙමෙයි අර පින් පහේ වගේ නෙමෙයි මේ පොඩ්ඩක් සංකීර්ණයි මොකද IC වැඩි මේ පේනවනේ මේ MOSFET නම් MOSFET එකක් වෙන්න පුළුවන් බලමු මොකද්ද මේකේ තත්ත්වය කියලා ඉස්සෙල්ලා පවර් සප්ලයි එක රිපෙයාර් කරලා බලමු මුලින්ම කරලා බලමු මේකේ හරින පැත්ත මේ පැත්ත ඉස්සර ටිකක් උඩින් තියලා බලමු මොකද හරි ගියේ නැත්තම් දාලා තේරුමක් නැහැ නමුත් අයින් කළා දානවා මොකද මට ෂුවර් නැහැ මේ කිට් එක මොකද මේ IC කිට් නේ සාමාන්‍යයෙන් අර TD එකේ තිය 20 වගේ IC නම් එක්ක ට්‍රාන්සිස්ටර් නම් මොකක් හරි ගෙමක් ගහ ගන්න පුළුවන් මොකද මේවා ෂුවර් නැති කේස් line in line 1 මෙතනට අපි දැන් මේ අරවල තියෙන්නේ 12 volts 0.8 ampere එකක් අපි ඒක දැනට මෙහා පොඩ්ඩක් අපි ඈඩ් කරලා තියමු ඒක සබ් එක
ඇල්මිනියම් කවලංකක්ද මොකද දන්න තම පල්ලෙ විඩියෝස් දාලා ඇති ඔය රට දුම්බල කියන වයර් එකක් වයර් එකට ඊයන් ඇල්ලුවේ නැත්තම් දුම්බල කැල්ලක් තියලා මලන තුර ගන්නට මෙයා බඩු ගන්නවා ලයින් නියුට්‍රල් මේක ඉන්න එක සබ් එකට ඉන් කරන්න කලින් අපි වෝල්ටේජ් චෙක් කරලා බලමු सेवेंटीन वोल्टेज में लोड को 12 वेई 12 एनो अनिवार्य होंगे वोल्टेज ओके දෙන්නගේ මේ දෙන්න දීලා බලමු මේක ධන මේක ඍණ පේනවනේ ඔයගලන්ට ධන ඉතින් අර ධන පැත්තට අනිත් එක ඍණ नंबर ऑन कर ले මම කිව්වේ ඔන්න බලන්න වෝල්ටේජ් ලෝඩ් වෙනකොට ඒ 16 පාරමී පෙන්නුවට ලෝඩ් වෙනකොට අඩේ ලෝඩ් වෙනකොට අඩු වෙන්නේ නැද්ද අඩු වෙන්න ඕන ඔන්න උන්නේ නැද්ද මෙයා ලෝඩ් වෙලා නැහැ ඈ 13ක් වෙනවා දැක්කනේ ඇවිල්ලා යනවා මේක 13ක් කන්ටිනියු වෙන්න ඕනේ මෙයා ලෝඩ් වෙනවා
කේබල් එකකින් සපෝට් වෙන්නේ ගාලා බලමු. පවර් සප්ලයි එක පවේ කොන්ලා තින්නේ. පේන මෙතන රතු පාට රෙඩ් ලයිට් එකක්. පවර් ඕකේ. ළමයි බලමුද මෙන්න මෙතන. 78යි 78.5 78.5 නේ. පේන්නේ නෑ. අපි 78යි D.5 අඩේ මොකද මේ කණුවක් ගිහිලා තින්නේ. කන් ගිහිලා කියන්නේ මම පොඩ්ඩක් පොඩි ටච් එකක් දීපු ගමන් ගියා. නමුත් එච්චර මේකෙන් යන්න විදියකුත් නැහැ මේක. බලමු මේක තියනවද කියලා. D ප්‍රශ්නයක් නැහැ කී 78.5 දාලා බලමු. right සමහරක් වෙලාවට මේකේ මේ ප්‍රශ්නයක් වෙයි. ඒ කියන්නේ D එක සමහරක් වෙලාවට මේ ඉන් එකෙන් කියන්නේ මේ කැඩලා යනවා අපිට එහෙම කැඩලා යනවාද එහෙම. කියන්නේ සමහරක් වෙලාවට ඉංග්‍රීසි අකුරක් කරේ වැටුනොත් සමහරක් වෙලාවට මේකනේ සාමාන්‍යයෙන් වමෙන් ඉන් වෙන්නේ අවුට් වෙන්නේ දකුණේ. සමහරක් වෙලාවට දකුණෙන් ඉන්නලා D අකුරක් වුණා දකුණෙන් ඉන්නලා වමෙන් අවුට් වෙන්න පුළුවන්. ඒක හරියට හොයාගන්නේ කොහොමද? ඔයගොල්ලන් අහලා දුන්නේ නැන්නේ. අපි මං හිතන විදිහට එහෙම තමයි බලමු ගියමක් ගහලා. right පොඩි ඔන් එකක් දාලා බලමු. චුටි ඔන් එකක්. SMD බඩු නැත මාගාව. මේකෙත් ලොකු මේකක් තිබුණේ නෑ. දන්න තරම් විදිහට දාලා බලමුකෝ. right on පාරක් දාලා බලමු. අවුලක් නැත. එහෙම ගැටලුවක් නැහැ. බසර් මූඩ් දාගන්න.
එක එන්න දාලා කොහොම චෙක් කරගන්න. ග්‍රවුන්ඩ් ප්‍රොබ් එකකට තියන්න ඕන ප්‍රොබ් එකක් බ්ලැක් එක කරලා වයිට් එක කරලා තියන්න තියලි වෙලා මෙහෙම SMD කැප් වලට තියාගෙන යන්න. ඊට පස්සේ කැප් චෙක් කරගන්න ආයේ මේ පැත්තටත් ඔහොම චෙක් කරගන්න. IC වල චෙක් කරන IC වල වැඩි ග්‍රවුන්ඩ් පින් එකක් තිබ්බොත් එහෙම ඒ IC එක ෂෝට් එකක් කියලා තමයි අපි ගන්නෙ. ඊට පස්සේ ආයි මේ පැත්තට චෙක් කරගන්න. මේ පැත්තේ තියලා මේ කන්ඩෙන්සර් තියෙන මේ කන්ඩෙන්සර් මෙන්න මේ කැප් වලට දෙපැත්තටම තියන්න ප්‍රොබ් එක. ටික් කියලා සද්දයක් ආවා. බීප් ගාලා කන්ටිනියු බීප් එකක් ආවොත් ප්‍රොබ් දෙක මාරු කරලා බලන්න. එතකොට දෙපැත්තටම ආවොත් අනිවාර්යෙන් මේක ෂෝට් එකක් කියලා තමයි අපි කියන්නේ. රයිට්. ඒක තමයි අපි ෂෝට් හොයන්නේ. මේක අනිත් ඒවාත් මම අනිත් වීඩියෝස් වලත් මම කියලා ඇති. වෙන ෆෝන් එකකින් රේඩියෝ එක චෙක් කරගන්න. AUX මම කිව්වේ අර අපි බයිපාස් එකක් කරනකොට මෙන්න මෙතන අපේ බෝඩ් එක අපි චෙක් කරලා බලනවා. මේ හරි 230 ලයින් එක කොහොමවත් අල්ලන්න එපා. 12 ලයින් එකක් තිබ්බොත් අපි හැමතැනම IC එක අපි අල්ලලා බලනවා. වටේම අල්ලලා මට මෙන්න දැන් මෙතන ප්ලේස් එකක් මට හම්බ වුණා. පාර තෑගි කෝටි ගණන්. එහෙමනම් මේවා ඉතින් සදහටම ඔබ මගේ කරගන්න ඕනේ. සම්පත කෝටි ගණනින් තෑගි සමගින් ඔබටත් වාහනේ ඉක්මනින් විකුණ ගන්න ඕනද? එහෙනම් දැන්ම එන්න රීෆ් ලංකා කාසෙන් දැක්කනේ මෙතන මම ප්ලේස් එක හරියටම හොයාගෙන මොකද්ද කියලා මං එන්න. විනාඩියක් ඉන්න. ඉතින් මේ ප්ලේස් එක ඔය හරි අපි මෙතන රෙජිස්ටර් එක කරේ කැප් එක හරි දැම්මොත් අපිට මේ වෝල්ට් එක හදා ගන්න පුළුවන්. ඒත් ඉස්කෝලේ යන බරුව පාඩම් මෙන්න මෙතන අහුවෙන්නේ. ඉතින් මෙතන ළඟින්ම මක්කෝ වෙයිද? පිළිකඳවා අලගෙඩියක් තරම් ඔලු ගෙඩියක් තිබ්බට අලගෙඩියක් අපි මේකට දානවා රෙසිස්ටරයක් 1K දුම්බුරු කළු රතු ඉන්න හොයාගෙන ඉන්න. One K register. අඩේ මේක 1K නෙමෙයි නේද? අඩේ දුඹුරු කළු රතු වෙන්න ඕනේ. මේ තියෙන්නේ දුඹුරු කළු රතු brown black red. Right? Brown black red. නම පින් දෙක මොකක්ද දන්නවද? මෙන්න මෙතන තියෙන කැප් එකයි මෙන්න මේ කැප් එකයි. ඕකේ. එකයි මෙන්න මේකයි. right මම දැන් එක පාස් කරනවා. මේ දෙක පාස් කළා. මේ ඉස්සෙල්ලා රෙජිස්ටරේ පොඩ්ඩක් කට් කරගන්න දිග වැඩි. මෙච්චරක් විතර.
දැක්කනේ මම ඒ ඔය විදිහට ස්ටේට් මොකද්ද මේ ෂෝට් එකක් තියෙනවද කියලා හොයන්න. හොයලා නැති වුණොත් මේ වගේ පොඩි බයිපාස් එකක් දාලා අපිට ගොඩ දා ගන්න පුළුවන්. රයිට්. මේකට මේකටයි අන්න 4 වෙනි එක. අන්න මේකට. හරි නේද? ඊට පස්සේ අන්න රෙසිස්ටර් රයිට්. ඊට පොඩ්ඩක් මේක උස්සලා තියන්න. අනිත් පාත් වලට ගාවන්න එපා. කැඩලා. අනිත් පැත්ත ගියා. right. කරන්නේ පවර් සප්ලයි එකේ වැඩෙත් හරි ඔක ගිහිල්ලා තිබ්බා මෙන්න මේ දෙක 78.5 රෙගුලේටර් එකයි කන්ඩෙන්සර් කැප් එක මෙතන බයිපාස් එක දාපුවා දෙකක් පේනවා ලස්සන පොඩි කෙල්ල ඉන්න ආදරේට කිව්ව නම මල මේ සින්දු දාන්න බෑ මොකද මේ මම පහලා දින වීඩියෝස් වල සමහරක් ඒවා දිනවා ඔයගොල්ලෝ දැකලා දකින්න ඇති මේ මොනවාද මේ ස්පීකර් පෙර කරන ඒවා සාමාන්‍ය සවුන්ඩ් චෙක් කරන ඒවා සමහරක් ඒවාට සවුන්ඩ් අයින් කරලා ඇති මොකද මම මුලින් මේ සම්බන්ධව මම දන්නේ නැහැ YouTube සම්බන්ධව ඒකෙන් කොපිරයිට් එකක් වදිනවා කොපිරයිට් එකක් වදිනට පස්සේ කොපිරයිට් එක කියන අනුන්ගේ සින්දුවක් අපි මේ වගේ ප්ලේ වුණොත් එහෙම මේ වගේ රේඩියෝ එකේ එතකොට අපිට ක්ලේම් එකක් වදිනවා. ඒ කියන්නේ අපේ channel එක බෑන්ඩ් වෙන්න පුළුවන්. ඒ channel එක මගේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ මේ වගේ එක වීඩියෝ එකකින් සමහරක් වෙලාවට 7 ගාණක් ඩොලර් 7 ගාණක් හම්බ වෙනවා. ඒ 7 ගාණවත් හම්බ වෙන්නේ නැති අවස්ථාවක් දැනෙනවා. ඊටත් වැඩිය ලොකු වෙන්නේ මගේ channel එකට බලපාන නිසා. YouTube කනකට කට්ටිය දන්නවා මේ සල්ලි හම්බෙන්නේ කොහොමද අර මේ කිරිවෙල්ල මම විස්තර කලින් කියලා තියෙනවා ඒක නින්දා මම මේ සින්දු channel එක දාන්නේ නැහැ වෙනින් normal channel එකක් තමයි select කරලා මේක කරන්නේ දැන් වෙලාව තවල් එකයි. වේලාව ඔබ වෙත ගෙනාවේ
Data package Mobitel වෙතින් Office 365 එන්නේ මේක නම් වත්තක හිටින මස්කාරියක්. පාත්‍ර ෆ්‍රීලන් මස්කාරිය. ඩයලොග් ෆන්ගාස්ටර් දැන් ඩවුන්ලෝඩ් වෙලා. අන්ලිමිටඩ් Facebook, WhatsApp සහ YouTube සමග ආමතර data. දැන් බදු ඇතුළත් මාසෙකට රුපියල් 3 හරිනේ ඔක මම පෙන්නනකොට මතකත් නෑ අප්පා යාළුවෙක් ආව පොඩ්ඩක් බාලකයි නඩේ කොල්ලලා යගේ අද්‍රණියම ගානදලා නා කතාව දැක්කනේ අපෝර ආරම්භන මෙන්න chat එකට හවස 4 වෙනකම් මං ඉන්නවා මේ පැත්තේ 0707යි 92 92 මතකයි නේද මතක තියාගන්න ප්‍රශ්න නැහැ මෙයාව හම්බ වෙන්න යන්න ඉප රස්සා වෙනවා කියලා ගෙදර තියාගන්න පුරුෂයාට බයක් තියෙනවා Okay. Mike posed with Stanaj and Young Bay. Bella always told me. And she did, yeah. Oh, yes, good. I hope you guys are having a great time. We got some great stuff planned for you. So, just make sure you're following TNL now on air and online. We got some great stuff coming up, guys. එහෙනම් සුබ දවසක් හැමෝටම ඊළඟ වීඩියෝ දී හම්බෙමු හැමෝටම ජය වේවා